යොමු වන්නේ ක්‍රීඩක ප්‍රතිඥාව සඳහායි. ඒ සඳහා සියලුම ක්‍රීඩක ක්‍රීඩිකාවන් ඔබේ දකුණු අත ඉදිරියට දිගු කරන්න. දකුණු අත බත් කන අත ඉස්සරහට දික් කරන්න. ඉස්සරහට පහන පැත්තටයි අත දික් කරන්න ඕනේ. එසේනම් මා කීවාට පසුව ක්‍රීඩා ප්‍රතිඥාව කියන්න. ගම්පහ දිස්ත්‍රික්කයේ මහර අධ්‍යාපන කලාපයේ ගැනික්මෝ පෙර පාසලේ සිසු දරුවන් වන අපි ක්‍රීඩා නීතිවලට අනුකූලව එකමුතුව තරගවලට සහභාගී වන බවට දිවුරා පොරොන්දු වෙමු. Dulu keren ya. Mari dasar. Kayak gini nang ya, keren. Dulu keren kayak gini dulu. Kok keren?